පාන් ගමු. පාන් ගමු. හරි හරි. පාන් ගමුකෝ නේ. හ්ම්. චුටි ඔව් චුටි කෑල්ල. චුටි කෑල්ල. අට ලොකු බර. ලොකු? ඔව්. මේක චූටි බර. මේක ලොකු බර. ඔව්. මේක ලොකු බර. මේක චූටි බර. හ්ම්. මේ ලොකු බර, මේ ලොකු බර. ඔව් ඔව්. ලොකු බර බෑ. පට්ටි වෙනවද දැන්? ඔව්. තවත් දැන් පට්ටි වෙනවා. නෑ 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 නෑ. ඈ? නෑ නෑ. මේකට පට්ටි වෙනවද? මේක? ඔව් ඔව් මේකද? ඒක නම් පත්තු වෙනවා තමයි. කරන්න බැයිද? හ්ම්? ඒකටත් දාමු අපි ඇහැ. ඈ? ඔව් මේ තමයි ඇස් දෙක නේද? කොයි? ඔව්. ඇස් දෙක. ඇස් මෑන් ඇස් දෙක. මේ තමයි ඇස් දෙක කුරුල්ලා. ඔව්, කුරුල්ලාගේ ඇස් දෙක. ඔන්න චුට්ටි හොට. ඈ? ඔන්න චුට්ටි හොට තියන්න යන්නේ අපි. ඈ? හරිද? කවුද? මේක මේක මොකද? ඔව් චුටි කුරුල්ලාගේ හොට. ඔන්න කිචි පිචි කිචි පිචි කිචි මේ නාය මේ ඔව් මේක නාය නාය ඔව් නහය. ඔව් චුට්ටි. හටට එහෙම කරන්න බෑ. චුටි නේ. මේ ඔව් චුටි චුටිනේ. අම්මිත් එක්ක තමයි හදන්නේ ඒවනේ. මේ බිත්තර කට. කියන්න බෑ මට. බෑ. අනේ වැටුණා තව එක. ඔව්. වැටුණානේ. වැටුණාද? ඔව් ගන්නකෝ. ඔව් ඉන්න. අම්මෝ බය මතයිද දැන්? මට බය මට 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 මොනවත් කන්න ඕනේ. මේ වෙලාවේ මේ බය එන වෙලාවේ අප්පච්චියෝ මේ වෙලාවේ මොනවද කන්න ඕනේ? ඒකයි වැටුණේ. හ්ම්. ඒක වැටුණා. ඒක වැටුණා. මේක කැඩුනේ නේද? නෑ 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 ඒක කැඩුන්නේ නෑ. ඒක විතරයිද කැඩුනේ? ඔව් ඔව්. කවුද? හ්ම් ලස්සන කුරුළු පැටියා චූටි අම්මයි හැදුවා. චුට්ටක් මටත් දෙන්නකෝ. මං කඩයි කියලා නෑ. නෑ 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 අපේ කමක් නෑ. කඩන්නේ. චූටි ඉස්සෙල්ලාම හදපු එක කැඩුවා. මෙන්න. ඇදුවද? හදන්න බෑ අනේ. ඔයා අතින් නෑ ඇදුවද කැඩුණානේ. මේ? ඕ අම්මි හදපු එක චූටි අතින් කැඩුනා නේද? හ්ම්? දැන් මේක ලස්සනයිද? ඔව්. කං කක්කා කක්කා කා. ඔව් අපි පා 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 පා. යා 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 යා. මම මම මම. යා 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 බා බා. පා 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 පා. ඊ යා යා යා. දා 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 දා. මගේ ගා ආ ඉදා කි දා ඩි දා. නි නෝ නෝ නෝ. චූටි දෙන්න දෙන්න ඔව් චූටි කුරුල්ලා චූටි කුරුල්ලා හාටට පිඹිලා උලන් කඩේ ගියා. හාටට චුට්ටම් බටිත්තා නේද? මොකද? මේ හැදුවේ අපි චුට්ටම් බටිත්තා දංගෙඩියක් දැක්කා. ඔයාට දැන් බයි මත වෙලා කො බලන්න මූණ. අම්මිට පෙන්නන්න චූටිගේ මූණ. හ්ම් චූටිට බයි මත වෙලා හොඳ. කුරුළු පැටියක් ඉන්නවා. කුරුළු පැටියට බයි මතද? කුරුළු පැටියට නෙමෙයි කුරුළු පැටියාගේ අක්කිට බයි මත වෙලා..